අද මං ඔබට හොඳ පාඩමක් උගන්වන්නම්. අනේ මට ගහන්න එපා. අනේ මට ගහන්න එපා. යකෝ උඹ මගේ දරුවව මරාගෙන කෑවා. අපි මේක අඳින්නේ ලැජ්ජාව වහගන්න. ඔයා එහෙම කිව්වට එයා තමයි ගමේ ඉන්න ලස්සනම කෙල්ල. කතාවේ කොටස් ටික ওই විදිහට මම ඔයාලට අරගෙන ආවා. දිගටම රැඳිලා ඉන්න මං හැමදේම පැහැදිලි කරලා ඔයගලන්ට කියලා දෙනවා. ඔය channel එකට අලුත් කෙනෙක් නම් තාමත් ඔයා මම subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. මම ප්‍රියංකර චැටබොක්ස් YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. දැන් ඉතින් හරක් කොරාව එක අරගෙන ඇවිල්ලා දැන් මෙයා කියනවා අද මම ඔබට හොඳ පාඩමක් උගන්වන්නම්. අද මම ඔබට හොඳ පාඩමක් උගන්වන්නම් මේ වගේ දෙයක් ආයෙ නොකරන්න. Today I will teach him a good lesson. I will teach කියන්නේ උගන්වන්නම්. I will teach මම උගන්වන්නම්. A good lesson කියලා කියන්නේ හොඳ පාඩමක්. lesson කියලා කියන්නේ පාඩම. good කියන්නේ හොඳ. A good lesson හොඳ පාඩමක්. දැන් අපි ඒක වාක්‍යයටම උදාහරණයක් අරගෙන බලමු ආයෙත්. මම අද උගන්වන්නම් ඒගොල්ලන්ට හොඳ පාඩමක්. මම අද උගන්වන්නම් ඒගොල්ලන්ට හොඳ පාඩමක්. Today I will teach that boy a good lesson. දැන් ඉතින් හරක් කොරාට හොඳටම ගහනවා. ඒ ගහන වෙලාවේ හරක් කොරා කියනවා අනේ මට ගහන්න එපා. අනේ මට ගහන්න එපා. Don't beat me. Don't beat me. බීට් කියන්නේ ගහනවා. බීට් කියන්නේ ගහනවා. අපි තව එක උදාහරණයක් අරන් බලමු. එයාට ගහන්න එපා. Don't beat him. එයාට ගහන්න එපා. Don't beat him. මේ හරකගේ අයිතිකාරයා හිමන් නැත්නම් ගෙදර පුතා හරක් කොරාට ගහන ගමන් කියන ඔබ මරාගෙන කෑවා යකෝ මගේ ළමයා ඔබ මරාගෙන කෑවා යකෝ ඔබ යකෝ මගේ ළමයාව මරාගෙන කෑවා. You killed my child and tasted it. You demon. killed කියන්නේ මැරුවා. killed කියන්නේ මැරුවා. my child කියන්නේ මගේ දරුවා. අර කෑම වල රස බලනකොට අපි කියන්නේ ටේස්ට් කරනවා කියලා. ඒක තමයි tasted රස බැලුවා. tasted රස බැලුවා. අපි තව උදාහරණයක් අරගෙන බලමු. දැන් ඔයාලට කියන්න ඕනේ නම් මගේ සහෝදරයාගේ ළමයා උඹ මැරුවා කියලා. මගේ සහෝදරයාගේ ළමයා උඹ මැරුවා. You killed my brother's child. You killed my brother's child. හරක් කොරාට ගහන ගමන් මෙයා කියනවා බැන කියනවා අපි මේක අඳින්නේ ලැජ්ජාව වහගන්න. ඒ කියන්නේ ඇඳුමක් අඳින්නේ ඇත්තටම කිව්වොත් සත්තු කියන જાතිය නම් ඇඳුම් අඳින්නේ නැහනේ. නමුත් මිනිස්සු වෙච්ච අපි ඇඳුමක් අඳින්නේ මොකටද? ඒ පිළිවෙලටනේ. මෙයා මෙතන මේ කියන්න උත්සාහ කරන්නේ ඇඳුමක් අඳින්න නැතුව කෙනෙක් ඉන්නවා වගේ තමයි හොරකමක් කරනවා කියන එක අනුමාන කරලා කියන්නේ. We wear this for the shame of nudity. මෙයා කියන්නේ අඳිනවා. shame කියන්නේ ලැජ්ජාව. shame කියන්නේ ලැජ්ජාව. nudity කියන්නේ නිරුවත. nudity කියන්නේ නිරුවත. දැන් මේ වාක්‍ය පැහැදිලි වෙන්න මම තව එකක් කියන්නම්. මේවා අඳින්නේ අපි ලස්සනට. මේවා අඳින්නේ අපි ලස්සනට. ගොඩක් ඔය ලස්සන කියන ඇඳුම් අඳින්න එක ගොඩක්ම ලස්සන පැත්තට බර කාන්තාවන්ටනේ. We wear this for beauty. We wear this for beauty. මෙතන beauty කියලා කියන්නේ කොයි කවුරුත් කැමති ලස්සන. ලස්සන. දැන් මෙයා කොහොමත් හිරේ ගිහිලා ආව කෙනෙක්නේ. ඊට පස්සේ දැන් මෙයා කේන්තියෙන් කෑ ගහලා කියනවා මට මගේ පාඩුවේ ජීවත් වෙන්න දෙන්න අතේ ලේ ගෑවෙන්නේ නැති වෙන්නේ. අතේ ලේ ගෑවෙන්නේ නැති වෙන්නේ කියලා කියන්නේ මාව අමනුස්සෙක් කරගන්න එපා. ආයෙත් මාව වැරදි වැඩ වලට පොළඹව ගන්න එපා. පොළඹව ගන්න එපා. මට මගේ පාඩුවේ නිදහසේ හොඳ මනුස්සයෙක්ගේ ජීවත් වෙන්න ඉඩ දෙන්න කියන එක තමයි මෙයා මේ කියන්නේ අර හරක් කොරාට. let me live කියලා කියන්නේ ජීවත් වෙන්න ඉඩ දෙන්න මට. let me live ජීවත් වෙන්න ඉඩ දෙන්න මට. without කියන්නේ නැතුව. without කියන්නේ නැතුව. blood on my hand කියලා කියන්නේ අතේ ලේ. blood on my hand කියන්නේ මගේ අතේ ලේ. දැන් අර වාක්‍ය පැහැදිලි වුණේ නැත්නම් මම මේ තව උදාහරණයක් වාට දෙන්නේ. let me live without problems කියලා කියන්නේ මට ප්‍රශ්නයක් නැතුව ජීවත් වෙන්න ඉඩ දෙන්න. ඒ කියන්නේ ප්‍රශ්න ඇති කරවන්න එපා. මට ලෙඩ දාන්න එපා කියලා කියන්නේ. දැන් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා කියලා කියන්නකෝ. දැන් ඔයා කියන චණ්ඩියා වගේ මම ඒක විසඳන්න. ඊට පස්සේ එහා පැත්තේ ඉන්න කෙනා කියන ඔයා එහෙම කිව්වට ඒක කරන්න බෑ. ඔය හිතන තරම් ලේසියෙන්. ඔයා එහෙම කිව්වට. Though you say that. දෝ කියන එකේ තේරුම එහෙම. අර අපි කියන්නේ ඔයා එහෙම කළත් මේ අඩුපාඩුව නම් පුරවන්න හම්බෙන්නේ නැහැ. ඔයා එහෙම කළත්. though you did that. though you did that. ඔයා එහෙම කළත්. ඔයා එහෙම කිව්වට ඔයා තමයි ගමේ ඉන්න හොඳම මිනිස්සයා. ඔයා එහෙම කිව්වට ඔයා තමයි ගමේ ඉන්න හොඳම මිනිස්සයා. You are the best person in the village.
best person කියලා කියන්නේ හොඳම මනුස්සයා. best person හොඳම මනුස්සයා. in the village කියන්නේ ගමේ. in the village ගම ඇතුලේ. in the village ගමේ. ඒ වාක්‍යයට හරියන්න තව උදාහරණයක් කරන් බලමු. දැන් ඔයාලට කියන්න පුළුවන් දැන් කෙනෙක් ඉන්නවා නරකම කෙනෙක්. ගමේ. ඊට පස්සේ යාට කියනවා අපි එයා තමයි ගමේ ඉන්න නරකම කෙනා. එයා තමයි ගමේ ඉන්න නරකම කෙනා. He is the worst person in the village. worst කියලා කියන්නේ නරකම. worst නරකම. එයා තමයි ගමේ ඉන්න ලස්සනම කෙල්ල. අපි එහෙම කියනවා නේද? එයා තමයි ගමේ ඉන්න ලස්සනම කෙල්ල. She is the most beautiful girl in the village. most beautiful girl කියලා කියන්නේ ලස්සනම කෙල්ල. most beautiful girl ලස්සනම කෙල්ල. ගමේ ලස්සනම කෙනා වුණත් කමන්නේ, කැතම කෙනා වුණත් කමන්නේ. නරක වැඩ නොකර හිටියනම් ඒ ඇති. එහෙම නේද? ඉතින් අපි ඊළඟ කොටසින් බලමු එතනින් එහාට මොකද්ද වෙන්නේ කියලා. ඔබට සුබ දවසක්.